අපේ ඔළුවට සාමාන්‍යයෙන් සිතුවිලි ආසන්න වශයෙන් 76,000ක් හෝ ඊට වැඩිපුර ප්‍රමාණයක් එනවා කියලා තමයි සාමාන්‍යයෙන් කියන්නේ. මේක අඩු වැඩි වෙන්න පුළුවන්. ඒත් එක්කම මේ සිතුවිලි අපි නිරීක්ෂණය කළොත් අපිට පේනවා මේ සිතුවිලි යම් යම් හේතු සකස් වීම තුලින් අපේ හිතට එනවා කියලා. ඇත්තටම thoughts are happening. ඇත්තටම සිතුවිලි අපිට සිද්ධ වෙන දෙයක් විදිහට තමයි අපිට පේන්නේ. මේ මොහොතේත් ඔබ මොහොතක් නතර වෙලා තමන්ගේ හිත දිහා බැලුවොත් දැනගන්න පුළුවන් මොන වගේ සිතුවිලිද මෙහෙම අපේ මනස හරහා ගමන් කරන්න කියලා. කෙනෙක්ට ප්‍රශ්න කරන්න පුළුවන් මනස කියලා දෙයක් තියෙනවද? හිත කියලා දෙයක් තියෙනවද කියලා. නමුත් මම මේ කියන්නේ සම්මුතිකව අපි ඒක භාවිතා කරනවා. හැබැයි ගැටලුවකට තියෙන්නේ මේ සිතිවිලි අපි එක්තරා විදිහක රටාගත කරලා එක කතා නැත්නම් අපි කියනවා මේ narrations stories හදන්න පටන් ගන්නවා. අපේ ඔළුවල විවිධ කතා යනවා. අපි දන්නවා අපි ගොඩක් වෙලාවට ඉන්නවා මේ අභ්‍යන්තර ස්වයං කතනයක. නැත්නම් අපි කියන මේකට internal speech එක. මේ internal speech එක නැත්නම් අභ්‍යන්තර ස්වයං කතනය සිද්ධ වෙන්නේ මේ සිතිවිලි හරහා. ඔබ හොඳ ආකාරවම විමසලා බැලුවොත් අපිට පේනවා අපි හැම වෙලාවෙම දුවන්නේ මේ විදිහේ අභ්‍යන්තර ස්වයං කතනයක නැත්නම් අභ්‍යන්තරව හදාගත්ත කතාවක. එතකොට අපි හැමදෙනාම මේ වැඩසටහන බලන ඔබ අපි හැමදෙනාම මේ කතාව විශ්වාස කරනවා. මේ කතාව විශ්වාස කරපුවාම අපි ඒ කතාවේ චරිත බවට පත් වෙනවා. ඒ කියන්නේ ඔබම හදාගත්ත කතාවක ඔබම චරිතයක් වෙලා ඊට පස්සේ ඔබ ඊට අනුකූලව හැසිරෙන්න පටන් ගන්නවා. අපි දන්නා මේ සිතිවිලිත් එක්ක ළඟින්ම බද්ධ වෙන දෙයක් තමයි හැඟීම් කියලා කියන්නේ. ඒ හැඟීම් පුද්ගලයෙකුට ආවහම අපි කියනවා මේක දැනීම කියලා. ඒ කියන්නේ අපි හිතමු සතුටක්. මේ සතුට මට පුද්ගලානුබද්ධව ෆීල් වෙන විදිය අපි දැනීමක් විදිහට හඳුනා ගන්නවා. එතකොට ඔබට දැනෙන විදිහ නෙමෙයි මට දැනෙන්නේ. එතකොට අපේ මේ ඔළුවේ තියෙන කතාවට සාපේක්ෂව මේ විදිහේ හැඟීම් දැනීම් අපිට දැනෙන්න පටන් ගන්නවා. එතකොට අපි මේ ඉන්නේ හැමෝම ඉන්නේ එක්තරා විදිහක ප්‍රපංචමය ලෝකයක නැත්නම් මේ ප්‍රපංචමය ප්‍රවාහයක. මේ ප්‍රපංචමය ප්‍රවාහයේ ඇතුලේ අපි අනවරතව දුවන්න වෙහෙසටපත් වෙනවා. හැබැයි අපි කී දෙනෙක් මේ අභ්‍යන්තර ස්වයං කතාව දිහා බලාගෙන ඉන්නවද? ගොඩක් වෙලාවට සිද්ධ වෙන්නේ අපි මේ කතාවෙම වික්ටිම්ස්ලා බවට පත් වෙන එක නේද? ඒකයි අපි ගොඩක් වෙලාවට ඔය ආධ්‍යාත්මික ගවේෂණයකදී වගේ තැන්වලදී අපි කියන්නේ මේ කතාව ඒ විදිහට ගෙඩි පිටින් විශ්වාස කරන්න එපා. මනෝවිද්‍යාවෙත් අපි දන්නවා ඔය ප්‍රජානන මනෝවිද්‍යාත්මක ඉගැන්වීම් නැත්නම් ප්‍රජානන චර්යාත්මක මනෝවිද්‍යාත්මක ඉගැන්වීම් වල කියන එකක් තමයි මේ අපේ හිතට එන සිතිවිලි එක වැරදි කරන්න පටන් ගන්නවා. නැත්නම් මේකට කියනවා මේ errors කියලා. ප්‍රජානනාත්මක වැරදි එළඹුම් වලට එන්න හැකියාව තියෙනවා. දැන් උදාහරණයක් විදියට කවුරු හරි කෙනෙක් මට කතා කරන්නේ නැතුව ගියන් පස්සේ කොච්චර සිතිවිලි අපේ ඔළුවට ඇවිල්ලා අපිව එක්තරා විදිහකට සංකීර්ණ කරනවාද? අපි කෙනෙක්ට දුරකථන ඇමතුමක් දෙනකොට එයා අපිට ආන්සර් කරේ නැත්නම් කොච්චර සිතිවිලි ප්‍රමාණයක් අපේ ඔළුවට ඇවිල්ලා අපේ මනස සංකීර්ණ කරනවාද? එතකොට ඒ විතරක් නෙමෙයි ඒ සිතිවිලිත් එක්ක කොච්චර හැඟීම් ප්‍රවාහයකින් අපි නැහැවිලා යනවද? ඒ නිසා මම ඔබට යෝජනා කරනවා ඔළුවට එන සිතිවිලි ඒ විදිහටම විශ්වාස කරන්න එපාය කියලා. ඒ පිළිබඳව පොඩ්ඩක් විමසලා
පොඩ්ඩක් එකකින් බැහැරව ඉඳලා මේ සිතුවිලි ටිකක් නිරීක්ෂණය කරන්න. ඔබට වෙනසක් තේරෙවි. අපි මේ අදින් පටන් ගන්නවා පුංචි මේ ආධ්‍යාත්මික කතා බහකට. මේකට ඔබට කැමති නමක් දාන්න පුළුවන් සහ ඔබට කැමති දෙයක් මේක ඇතුලේ එකතු කරන්න පුළුවන්. හැබැයි අපේ ප්‍රධාන අරමුණ බවට පත් වෙන්නේ සැනසීම කියන දේ. ඒක තමයි අපේ ඒකායන පරමාර්ථය බවට පත් වෙන්නේ. මේ channel එක හරහා අපි විද්‍යාත්මක දේවල් කතා කරමු, මනෝවිද්‍යාත්මක දේවල් කතා කරමු. ඒත් එක්කම අපි අභ්‍යන්තර සැනසීමට වැඩි ඉඩකඩක් දෙමු. හොඳයි. අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න.